ඊළඟ කරනකොට කියනවනේ ඉතින් උඹගේ ඔෆිස් එකේ තියෙන වගුරු බිමකද? උඹගේ ඔෆිස් එකේ තියෙන වගුරු බිමකද? So your office is in a marsh. So your office is in a marsh. In a marsh කියලා කියන්නේ වගුරු බිමක. In a marsh වගුරු බිමක. ඉඳපන්කෝ. මගේ හදිස්සියට මම අඩිය තිබ්බේ එතන මඩ වතුර පිරිච්ච මඩවලකට. wait will you කියලා කියන්නේ ඉන්නකෝ ඉඳපන්කෝ ඉන්නකෝ. for my හරි කියලා කියන්නේ මගේ හදිස්සියට. for my හරි මගේ හදිස්සියට. I stepped into a pot කියන්නේ මං වලකට අඩිය තිබ්බා. stepped කියන්නේ අඩිය තිබ්බා. pot කියලා කියන්නේ වල. full of muddy water කියලා කියන්නේ මඩ වතුර පිරීලා. මඩ වතුර පිරීලා එතන. මඩ වතුර පිරිච්ච වලකට. දැන් ඔයාලට කියන්න ඕන නම් මගේ හදිස්සියට මම ගියේ කන්නේ නැතුව කියලා. for my හරි I went without eating.